Hi, good morning. Good morning. අපිට good morning. අපි උදේ කියන්නේ 6 හමාරයි වෙලාව. අපි ඒ කියන්නේ මෙහෙමයි. මේක සෑහෙන්න බරපතල ප්‍රශ්නයක්. බරපතල ප්‍රශ්නයකට අද අපි උත්තර හොයාගත්තා. ඒ කියන්නේ මේ මාස ගානක් ඒ කියන්නේ හැමෝටම මේ ප්‍රශ්නේ ඇති. මාස ගානක් සෑහෙන්න දුක් විඳලා ගෲප් වල ප්ලෑන් කරලා අද අපි ට්‍රිප් එකක් යන්නයි යන්නේ. අපි අද යනවා ට්‍රිප් එකක්. ඒ කියන්නේ ට්‍රිප් එකක් කිව්වට අපි කතා වුණේ අඩුම නුවර ටවුන් එකට හරි එනවා කියලා. මොකද ඒ කියන්නේ නුවර ටවුන් එකට આવත් අපි ගියා වගේ තමයි. දැන් අපි යන්නේ. තව ගොඩක් කට්ටිය ඉන්නවා. මගින් ඒගොල්ලෝම එකතු කරගමු. එහෙනම් ඉතින් අපි දැන් යනවා. බයි. ඇත්තරම මේකයි හරිද? දැන් මේ අනිත් අය නම් ලෙක්චර්ස් වලටත් ගානට එනවා හැම දෙයකටම වෙලාවට එනවා. මේ අපි දෙන්න අද ට්‍රිප් එක යන නිසා සෑහෙන්න කලින් ඒ හින්දා මේ අරගොල්ලෝ යාළුවෝ තාම ඇවිල්ලත් නැහැ. අපි දෙන්න මේ නුවර වටේ පොඩ්ඩක් ඇවිද ඉඳලා මේ KCC එකටත් ගිහිල්ලා යාළුවෝ ටික ඉන්නෝකේ බෝගම්බර ග්‍රවුන්ඩ් මේ බෝගම්බර පාක් එක ඉස්සරහා. අපි දැන් මේ එතනට හිමීට යන්න කියලා තමයි බැලුවේ. අපි දැන් ඔය මේ KCC එකේ යන ගමන් එක ෂොප් එකක්වත් ඇරලා තිබුණෙත් නෑ. හිතන්නකෝ ඉතින් අපි කොච්චර උදෙන් ඇවිල්ලාද කියලා මේ ට්‍රිප් එක හින්දා වෙනදාට උදේ මේ වෙනකොට සමහරලාට අපි ඇඳේ. ඒ කියන්නේ සමහරලාට නැගිට ගන්නත් බෑ. ඉතින් එහෙම තියදී අපි අද සෑහෙන්න කලින් ඇවිල්ලා තියෙන්නේ ට්‍රිප් එක යන හින්දා. ඊයර හරියට නිින්ද ගියෙත් නෑ. අපේ යාළුවෙක් හිටියා. ඊයර එකයි ගානකටත් මැසේජ් දාලා තියෙනවා. ඒ බන් ඉන්දයන් නෑ මේ අනම්මනම් කියලා. කොහොමද ළමයි ගුණන් දුවනේ පාඩම් කරන්න එහෙම තිබ්බනම් කොහොම ඉන්නේ ඉතින්. Good morning. අන්තිමට අපි දෙන්න. Would you like a receipt? ටිකට් එක ගන්න බැරුව පල්ලේ හිටියොත් එනවා. ඒක මම මොකද හිතපම මම දන්නේ නැහැ ඒක කරගන්න ඕනේ කියලා. පල්ලෙන් කවිසර පුලන්නේ කොන්න නගින්න. මේ නවත්තනකම් ඉන්න. ඈ? සැදී පැණි කොන්න කන්නේ. මට දැනගන්න නවත්තගෙන අම්මට සිරි. Vlog එක ගැන නෙමෙයි මේ ගැන. ට්‍රිප් එක ඕක ගැන මොනවද හිතේ? මාස ගාන
අද හරින අපි බැනර එකක් ගහන්න අනිවාර්යයෙන්ම අපරාධ නල්ල කොටාගෙන යන්න. ඒක අරින්ද නැවිලා මොනවද බං අපි ගොඩක් ප්ලෑන් කරලා අන්තිමට ගලබඩාව. එච්චරයි. මම තමයි ප්ලෑන් කරේ. මෙයා තමයි අඬෝ මම ප්‍රෙඩික්ට් අඬෝ. එතනින් අර ඒ කැලක් දාමු. යේ. අපි අහන්නේ. ඒ වීඩියෝ දාලා දෙන්න.
දියඇල්ල බලලා ඉවර වෙලා කාලා ෆොටෝ ගහලා ඔක්කොම ටික් කරලා දැන් යන ගමන් දැන් තියෙන්නේ ගෙනව බත්තික් ගන්න Mission complete. Bye. අපි ගලබොඩ ගිහිල්ලා දැන් ගෙදර යන ගමන් ඒ කියන්නේ අපි ට්‍රිප් එක ගියා ට්‍රිප් එක ගියා දැන් ඉතින් ඉවරයි මේ thank you වීඩියෝ එක ඉවරනකම් බලන් හිටියට එහෙනම් ආය අලුත් වීඩියෝ එකකින් එන්නම් bye